සුබ දවසක් කියලා පිළිගන්නවා Unlimited Airdrop YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඉතින් වෙනදා වගේම අදත් සුපිරි ප්‍රොජෙක්ට් එකක් ගෙනල්ලා තියෙනවා ඔයාලත් එක්ක කතා කරන්න. මුලින්ම මතක් කරනවා ඔයාලා තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අද මම කතා කරන්න යන්නේ Part of Dream ලගේ Dreamer Quest කියන social campaign එක. එතකොට මේක ගැන කතා කරනවා නම් මේකේ ලින්ක්ස් මම මගේ Telegram channel එකට දාලා තියෙනවා. එතකොට ඔයාලා description එකේ තියෙන link එක ක්ලික් කරලා ගියාම යන්නේ මගේ Telegram channel එකට. එතනින් link එක ක්ලික් කරලා ගියාම ඔයාලා එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. වැඩි විස්තර නැතුව අපි මෙතනින් එහාට මේක කරන්නේ කොහොමද කියන එක ගැන කතා කරමු. මෙතනින් මුලින්ම ඔයාලා ඔයාලගේ Twitter එකෙන් මේකට ලොග් වෙන්න. හරි, මම දැන් මේකට මගේ Twitter එකෙන් ලොග් වෙලා ඉවරයි. ලොග් වුණාට පස්සේ මුලින්ම මෙතන වොලට් එකක් කනෙක්ට් කරගන්න. මෙතනදී ඔයාලා ඔයාලගේ MetaMask එක යූස් කරන්න. හරි, අපි දැන් අපේ වොලට් එක කනෙක්ට් කරගෙන ඉවරයි. ඊට පස්සේ මේ දකුණු පැත්තේ උඩ තියෙන ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරපුවාම ඔයාලට මෙතන තියෙනවා ඔයාලගේ Discord එක කනෙක්ට් කරගන්න. ඒ වගේම මෙතන ඔයාලගේ ඊමේල් එක දීලා ඊමේල් එක සබ්මිට් කරගන්න. හරි, මම දැන් මගේ මේල් එක සහ Discord එක මේකට කනෙක්ට් කරගත්තා. ඊට පස්සේ බලමු අපි මේක වැඩ ටික කරගෙන යන්නේ කොහොමද කියලා. මෙතන මුලින්ම පෙන්නලා තියෙනවා ඔයාලට ඔයාලගේ ලින්ක් එක ෂෙයා කරලා රෙෆරල් කරනවා නම් රෙෆර් කරන්න පුළුවන්. ඉතින් පුළුවන් කෙනෙක්ට මෙතනින් ඔයාලගේ ඉන්වයිට් ලින්ක් එක ෂෙයා කරලා එහෙම නැත්නම් මෙතනින් කොපි කරලා රෙෆර් කරගන්න. ඊට පස්සේ එතන දකුණු පැත්තෙන් තියෙන ඩේලි ස්පින් එකක්. ඉතින් මෙතන ඩේලි ස්පින් එකක් ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ යටට ආවහම අපිට මෙතන සෝෂල් ක්වෙස්ට් එකක් තියෙනවා. මෙතන ඔක්කොම තියෙන්නේ Twitter, ඒ වගේම Discord, Telegram වගේ ටාස්ක් ටිකක්. ඉතින් ඒ ටික කරගන්න එක මහ ලොකු දෙයක් නෙවෙයි. ඉතින් ඔයාලා ඒ ටික කරගන්න. මෙතන පොඩි පොඩි ටාස්ක් ටිකක් තියෙන්නේ. ඉතින් ඒවා මහ ලොකු දේවල් නෙවෙයි එයාඩ්‍රොප් කරන කට්ටියට. ඒ හින්දා මං ඒවා ගැන වැඩි විස්තරයක් කියන්න යන්නේ නෑ. ඔයාලා ඒවා ටික කරගන්න. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අපේ Telegram group එකට මැසේජ් එකක් දාන්න මං ආන්සර් එකක් දෙන්නම්. පහළට ආවම ඔයාලට පේනවා ඇති මෙතන බූස්ටර් පොස්ට් කියලා එකක් තියෙනවා. මෙතනින් තමයි ඔයාලට ඔයාලගේ පොයින්ට් ටික වැඩි කරගන්න වෙන්නේ. එතකොට මෙතන රූල් වල තියෙනවා ඔයාලා මෙයාලා පෝස්ට් එකක් දානවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම මෙන්න මේ ඇට් මාක් එකත් එක්ක part of dream කියන වර්ඩ් එක දාන්න ඕනේ. එතකොට ඔයාලා දාන ලයික් එකට සහ ඔයාලා පෝස්ට් එකට එන ලයික් එකට ඔයාලට 0.5ක් පොයින්ට් ඇඩ් වෙනවා එක ලයික් එකට. ඒ වගේම එක ක්වෙට් එකට 1.5ක් පොයින්ට් ඇඩ් වෙනවා. එක රීට්වීට් එකට 1.5ක් පොයින්ට් ඇඩ් වෙනවා. ඒ වගේම එක කමෙන්ට් එකට පොයින්ට් එකක් ඇඩ් වෙනවා. එතකොට ඔයාලගේ මැක්සිමම් පොයින්ට්, ඒ කියන්නේ එක ට්විටර් පෝස්ට් එකට උපරිම පොයින්ට් 500 ඔයාලට ගන්න පුළුවන්. එතකොට මෙතන මේ පොයින්ට් ඔයාලා දාන ලයික් එකකටත් ඔයාලට මෙන්න මේ ගාන ඇඩ් වෙනවා. ඒ වගේම ඔයාලට එන ලයික් එකකටත් ඔයාලට ඇඩ් වෙන මෙන්න මේ ගාන. එතකොට ඒවා ක්වෝට්, ඒ වගේම කමෙන්ට්, රීට්වීට්, ඒවටත් ඒ විදියමයි. ඔයාලට මේක යූස් කරලා ඔයාලගේ පොයින්ට් ගාන වැඩි කරගන්න පුළුවන්. ඔයාලට ඩේලි මෙතනින් පෝස්ට් එකක් මෙයාලා ජෙනරේට් කරලා දෙනවා. එතකොට එක දවසකට ඔයාලා ඒ පෝස්ට් එක ෂෙයා කරාම ඇති.. නිතර නිතර පෝස්ට් දාන්න යන්න ඕනේ නෑ. ඒ පෝස්ට් එක ෂෙයා කරලා ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් යාළුවොත් එක්ක කතා බහ කරලා ඒකට ලයික් කමෙන්ට් ටිකක් ෂෙයා කරගන්න බලන්න. එතකොට ඊට අමතරව මෙතන යටින් තියෙනවා මෙයාලගේ පෝස්ට්. එතකොට එයාලා දාපු පෝස්ට් එක පෝස්ට් වලට ගිහිල්ලා ඒවටත් ඔයාලා ලයික් කමෙන්ට් රීට්වීට් කරන්න. ඒ වගේම කමෙන්ට් කරද්දී අනිවාර්යයෙන්ම අපි කලින් කිව්ව මෙන්න මේ වචනේ සහ මේක සහ මෙන්න මේ වචන ඩොලර් මාක් එකයි POD කියන වර්ඩ් එකයි දෙකම දාලා කමෙන්ට් කරන්න. ඊට අමතරව මෙතන දකුණු පැත්තෙන් තියෙන ඩේලි බෝනස් එකක්. මේකත් ඔයාලා ඩේලි ගන්න පුළුවන්. මේකේ මහා ලොකු දේවල් නෑ, අපිට කරන්න තියෙන්නේ ඔය වැඩ ටික විතරයි. ආයෙත් මතක් කරනවා නම් ඔයාලට රෙෆර් කරන කෙනෙක්ට රෙෆර් කරන්න පුළුවන්. ඒ වගේම ඩේලි මේකට ලොග් වෙන්න, ඩේලි මෙතන ස්පින් එක ගන්න, ඒ වගේම ඩේලි චෙක් ඉන් එකක් තියෙනවා, ඒක කරගන්න. ඊට අමතරව මෙතනින් මෙයාලා ජෙනරේට් කරලා දෙන ඩේලි පෝස්ට් එක ෂෙයා කරලා ඒකට ලයික් කමෙන්ට් රීට්වීට් ටිකක් වැඩිපුර ගන්න බලන්න. ඊට අමතරව මෙයාලගේ ට්වීට් එකේ මෙයාලා දාන පෝස්ට් වලට ලයික් කමෙන්ට් රීට්වීට් කරන්න. දැනට අපිට මේකේ මේ වැඩ ටික විතරයි මෙයාලා කියලා තියෙන්නේ. මේක ගැන අලුත් අප්ඩේට් එකක් එනවා නම් මම අනිවාර්යයෙන්ම ඔයාලට ෂෙයා කරන්නම්. එහෙනම් මේ විදිහට ඔයාලා මේක වැඩ ටික කරගෙන යන්න. අපි බලමු අපිට මේකෙන් කොයි වගේ රිවර්ට් එකක් ගන්න පුළුවන් වෙයිද කියලා. එහෙනම් ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්..